Hi guys, අද අපි බලන්න හදන්නේ ඔටෝමේකර් එකේ අපි හදපු පොඩිම වාහන අනුරුවක් වෙන මේ බස් ආකෘතියේ තොරතුරු. එකට 30 අනුපාතයෙන් දිගින් 40ක් වෙන විදිහට නිර්මාණය කරලා තියෙන ඇතුළත ඒ විදිහටම හදලා විතරක් නෙවෙයි මොඩිෆිකේෂන් තොගයක්ම කරලා තියෙනවා. මේ අනුරුවේ ගොඩක්ම ලස්සන විදිහට ඩිසයින් වර්ණ කිහිපයක එකතුවෙන් අපි ස්ටිකර්ස් කරලා තියෙනවා. ස්ටිකර්ස් වගේම මෙච්චර පොඩි බස් එකක අමතර කොටස් මේ වගේ ක්වොලිටියට කොහොම හදන්න ඇතිද කියලා ඔයාලටත් අනිවාර්යයෙන්ම හිතෙන්න ඇති. ඉතින් මේ බස් ආකෘතියේ නම එහෙම වෙනම එකතු කරලා හදපු ෂෝට් ලැඩර්ස් වගේ දේවල් අපි ප්ලාස්ටික් වලින් මුද්‍රණය කරලා තියෙන්නේ ත්‍රිමාණ විදිහට. ඒ විතරක් නෙවෙයි, බස් එකේ sun visor, front and back bumpers, window visor, brake lights, number plate garnish, stainless silencer, Japan side mirrors, spoiler වගේ තවත් මොඩිෆිකේෂන් ගොඩක් මේ ආකෘතියට එකතු කරලා තියෙනවා. මොකද කියන්නේ? ඔයාගේ හදන නිර්මාණවල ක්වොලිටිය වගේම වටිනාකමත් වැඩි කරගන්න මේ වගේ පේන්ට් එකකටත් වඩා දිලිසෙන ලස්සන ස්ටිකර්ස් හරි එහෙමත් නැත්නම් අමතර කොටස් හරි ඔයාට ඕනි විදියට හදන්න ඔටෝමේකර් එකට බාර දෙමුද? ඔයා ලෝකයේ කොහේ හිටියත් දින 3ක් හෝ 4ක කාලයක් ඇතුළත ඔයාලගේ නිවසටම ඩෙලිවර් කරනවා. එහෙමනම් දැන්ම කතා කරන්න ඩිස්ප්ලේ එකේ දාලා තියෙන නම්බර් එකට. මේ නම්බර් එකෙන් ඔටෝමේකර් අපිව පහසුවෙන්ම WhatsApp හරහා කන්ටැක්ට් කරගන්න පුළුවන්. ආකෘතියේ තවත් ඔයාට අවශ්‍ය වෙන තොරතුරු ඔයාටත් නිර්මාණයක් අලුතෙන් කරගන්න පුළුවන් වෙන විදිහට අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ එකතු කරලා තියෙනවා. අනිවාර්යෙන්ම ඒ ටිකත් බලන ගමන් චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරගෙනම වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න. අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.